ආයුබෝවන් වල සියලු දෙනාම ඉතා ආදරෙන් පිළිගන්නවා අදත් සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එකට. මොන්ට අදත් මම ඔයාලට ගෙනාවා ලස්සන ගවුම් මොස්තරයක්. ඉතින් බොහෝ දෙනෙක් මගෙන් ඉල්ලුවා මෙන්න මේ ඩ්‍රෙස් එක කොහොමද කරගන්නේ කියලා දෙන්න කියලා. ඉතින් මේ සියලු දෙනාගේම බලාපොරොත්තු ඉටු කරන තමයි අද මම ලෙසන් එකක් විදියට මේ ඩ්‍රෙස් එක තෝරගත්තේ. ඉතින් මෙන්න මේ ඩ්‍රෙස් එකේ තියෙන විශේෂත්වය තමයි මෙන්න මේ රෆල් එක. මෙන්න මේ රෆල් එක අපි ස්ලීව් එක වටේට නෙවෙයි යොදාගෙන තියෙන්නේ. අපි මේ ප්‍රින්සස් ලයින් කට් එක හරහා යන විදිහට තමයි මම දාගෙන තියෙන්නේ. ඉතින් මම ඔයාලට මේක ස්කෙච් එක තුලින්ම පැහැදිලි කරන්නම්. මෙන්න මේ ආකාරයේ ඩ්‍රෙස් එකක් තමයි අද ඔයාලට මම කියලා දෙන්නේ. මේක ස්ලීව්ලස් ඩ්‍රෙස් එකක්. නමුත් අපිට මේක ස්ලීව් එකක් දැම්මා වගේ තියෙනවා. මෙන්න මේ රෆල් කොටසෙන් අපේ අත කොටස වැසිලා තියෙනවා. නිසා. ඉතින් ස්ලීව්ලස් අඳින්න අකමැති කෙනෙකුට වුවත් මෙන්න මේ ඩ්‍රෙස් එක ඇඳ ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ ඉන රැලි කරගත්තු ටිකක් ෆ්ලෙයාර්ඩ් එක වැඩියෙන් තමයි අපි යොදාගෙන තියෙන්නේ. ඒ වගේම සාය කොටසත් අපි රෆල් එකක් යොදාගෙන තියෙනවා. ඒ වගේම සයිඩ් ඩාර්ට්ස් නැහැ. ප්‍රින්සස් ලයින් කට් එකකට තමයි ඇඟේ උඩ කොටස අරගෙන තියෙන්නේ. ඉතින් මෙන්න මේ මෙෂර්මන්ට්ස් ටික තමයි අපි අරගත යුතුව තියෙන්නේ. ඉතින් මෙන්න මේ ඩ්‍රෙස් එක තරුණ යුවතියන්ට බොහොමත්ම ගැලපෙනවා. ඉතින් ඔයාලට මේ වගේ ඩොට්ස් මැටීරියල් එකකින් උනත් කරන්න පුළුවන්. ෆ්ලෝරල් මැටීරියල්ස් වලින්, ඒ වගේම ප්ලේන් කලර්ස්, එහෙමත් නැත්නම් ඔයාලට මේක කට්ලෝන් මැටීරියල්ස් වලට පවා යන්න පුළුවන්. ඉතින් අපිට කට්ලෝන් වයිට් ෆ්‍රොක් එකක් විදියටත් මේ ඩ්‍රෙස් එක ලස්සනට කරගන්න පුළුවන්. මේකට ස්ලීව් එකක් ඔයාලට යොදා ගන්නත් පුළුවන්. ෆබ් ස්ලීව් එකක් යොදාගෙන ඉතාමත් අලංකාර ලෙස මේ ගවුම හදා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මෙන්න මේ ලස්සන ඩ්‍රෙස් එක නිවැරදිව බ්ලොක් එක සාදා ගනිමින් මේක නිවැරදිව රෙද් එක අපා ගනිමින් මසා ගන්න කොහොමද කියලා අපි බලමු. මුලින්ම අපි ගවුම සඳහා මූලික පතරම සාදාගත යුතු වෙනවා. එතකොට බේසික් බ්ලොක් එක හදාද්දී ඔයාලා මුලින්ම කොටුවක් හදා ගන්න අවශ්‍ය වෙනවා. එතකොට මේ කොටුවට පළලක් අවශ්‍යයි. ඒ වගේම කොටුවට දිගක් අවශ්‍යයි. එතකොට පපුව වටය 42 4න් බෙදලා එන 10 මාර මේ කොටුවේ පළල විදිහට අපේ ගවුම උස 45 මේ කොටුවේ දිග විදිහටත් අරගෙන මම කොටුව ඇඳ ගන්නවා. 42 බෙදීම 4 10 මාර. මේ අනුව කොටුවේ පළල 10 මාරට ඇඳ ගන්නවා. මේක තමයි අපේ high point shoulder line එක. එන්න මේ high point shoulder එකේ ඉඳන් මම පහළට ගවුමේ උස මෙන්න මේ ආකාරයට 46ක් ලකුණු කරනවා. එතකොට අපි මුලින්ම හදාන්නේ පිටුපස පළුව. පිටුපස පළුවේ මම ඊළඟට උරහිස පළල ලකුණු කරගන්නවා. උරහිස පළල ඇවිල්ලා තියෙනවා 15 මාර දෙකට බෙදුවම 7යි 4න් 3ක් මම මෙන්න මේ ආකාරයට මෙන්න මේක මගේ සෙන්ටර් ෆ්‍රන්ට් එක. සෙන්ටර් ෆ්‍රන්ට් එකේ ඉඳන් ඉදිරියට ලකුණු කරනවා. ඊළඟට මම ආම් හෝල් එක ඇඳ ගන්න අවශ්‍යයි. එතකොට ආම් හෝල් එකේ මෙතන high point shoulder line එකේ ඉඳන් පහළට මම ආම් හෝල් එක දෙකට බෙදුවාම 17 දෙකට බෙදීම 8 මාරට මම high point shoulder line එකේ ඉඳන් මේ ආකාරයට ලකුණු කර ගන්නවා. එතකොට මේක තමයි මගේ underarm line එක. ඊළඟට මම shoulder පළල ලකුණු කරගත්ත තැන ඉඳන් underarm line එක දක්වා මේ ආකාරයට කොටුව ඇඳ ගන්නවා. ඊළඟට මම shoulder එකේ slope එකක් දෙන්න අවශ්‍යයි. අඟල් 1මාරක් මම මේ ආකාරයකට shoulder එක slope කරනවා. ඊළඟට මට කර ලකුණු කර ගන්න අවශ්‍යයි. කර පළල මගේ. එතකොට කර පළල ගනිද්දී 14 4න් බෙදලා අඟල් භාගයක් අඩු කරව 3ක් කියලා මම කර පළල ලකුණු කරනවා. කර පළල ලකුණු කරගත්ත තැන ඉඳන් shoulder slope එක ලකුණු කරගත්ත තැන දක්වා අපි shoulder එක ඇඳ ගන්නවා. ඊළඟට කර ගැඹුර මම අඟලක් කියලා ලකුණු කරගන්නවා. ඒ අනුව මේ ආකාරයට පිටුපස කර වටය ඇඳ ගන්නවා. ඊළඟට මගේ ආම් හෝල් එක දෙකට බෙදුවාම 8 මාරක් ඇවිල්ලා තිනවා. මම 8 මාර ටේප් එකට මේ ආකාරයට අරගෙන මේ ඉර දිගේ මේ ආකාරයට හැඩය ඇඳ ගන්නවා. එතකොට මේක තමයි මගේ ආම් හෝල් ලයින් එක. ඊළඟට මට ප්‍රධාන රේඛා තුන ඇඳ ගන්න අවශ්‍යයි. පපුව රේඛාව, ඉර රේඛාව සහ උකුල රේඛාව. උරහිස සිට පපුවට උස තියෙනවා 11 මාරක්. high point shoulder to bust. උරහිස සිට ඉනට තියෙනවා 15 මාරක්. 11 මාරට පපුව රේඛාව ඇඳ ගන්නවා. 15 මාරට මම ඉන රේඛාව ඇඳ ගන්නවා. ඉනේ සිට අඟල් 8ක් පහළින් මම හිප් ලයින් එක ඇඳ ගන්නවා. ඊළඟට මට ඩාට් එක ඇඳ ගන්න අවශ්‍යයි. පපුව අතර පරතරය. කියන්නේ අපි ඩාට් අතර
පරතරය කියලා මෙෂර්මන්ට් එක අරන් තිනවා 7මාරක්. ඒක දෙකට බෙදුවාම 3යි 4න් 3ක්. මෙන්න මේ ආකාරයට ටේප් එකට අරගෙන මම 3යි 4න් 3 ලකුණු කර ගන්නවා. ඒක මම ඉන රේඛාවෙත් ලකුණු කර ගන්නවා. ඒ හරහා මම මේ මැද රේඛාව ඇඳ ගන්නවා. ඒ වගේම මේක පිටුපස පළුව නිසා මම ඩාට් එක පපුව රේඛාවට වඩා අඟලක් ඉහළින් තමයි ලකුණු කරන්නේ. මෙන්න මේ ආකාරය. එතකොට ඩාට් එකේ පළල මම අඟලක් කියලා ගන්නවා. එතකොට මම ඉන රේඛාවේ මැද ලකුණු කරගත්ත ඩාට් අතර පරතරය ලකුණු කරගත්ත තැන මැදි කරගෙන දෙපැත්තට අඟල් භාගය බැගින් ඩාට් එකක් ඇඳ ගන්නවා. එතකොට මේ උඩ අඟලක් ලකුණු කරගත්ත තැන දක්වා මේ ආකාරයට මම ඩාට් එක ඇඳ ගන්නවා. ඊළඟට මට ඉන ලකුණු කරගන්න අවශ්‍යයි. ඉන වටය 36 4න් බෙදුවම අඟල් 9ක් ඇවිල්ලා තියෙනවා. මම ඉන රේඛාවේ අඟල් 9 ලකුණු කරගන්න ඕනේ. මම මෙතන ඩාට් එකකට අඟලක් ලකුණු කරලා තියෙන නිසා මම ඩාට් විත් එකත් එකතු කරගන්නමින් 10ක් කියලා ලකුණු කරගන්නවා. මෙන්න මේ අන්ඩර්ආම් ලයින් එකේ ඉඳන් සයිඩ් සීම් එක ඉන දක්වා ඇඳ ගන්නවා. ඊළඟට මට හිප් එක ඇඳ ගන්න අවශ්‍යයි. හිප් එක අපි මැනගෙන තියෙනවා 43ක් කියලා ඇවිල්ලා තියෙනවා හිප් සර්කම්ෆරන්ස් එක. ඒක 4න් බෙදුවම 10යි 4න් 3ක් ඇවිල්ලා තියෙනවා. මම හිප් ලයින් එකේ 10යි 4න් 3 ලකුණු කරනවා. ඉන ලකුණු කරගත්ත තැන ඉඳලා මම හිප් එක දක්වා කුඩා කර්ව් ෂේප් එකක් දීලා මම ඉන දක්වා ඇඳ ගන්නවා. ඊළඟට ඉනේ සිට පහළට එල්ප රේඛාවම හෙම් ලයින් එක දක්වා දික් කර ගන්නවා. ඉදිරිපස මම අංශයේ ඩාට් එකක් අඳිනවා අඟලක. එතකොට මේ පිටුපස පළුවේ මගේ අඟලක ප්‍රමාණය මෙහුවට පස්සේ වැඩි වෙන්න පුළුවන්. මේ ඩාට් ඉදිරිපස ඩාට් එක මහන ප්‍රමාණය අඟල ප්‍රමාණය මම ඒ නිසා පිටුපස ප්‍රමාණය අඩු කරලා මම මෙන්න මේ ආකාරයෙන් නැවත ආම් හෝල් ලයින් එකක් ඇඳ ගන්නවා. එතකොට මම මේ ලයින් එක කපා හැරලා මෙන්න මේ කොටස කපා හැරලා මෙන්න මේ අලුත් ආම් හෝල් ලයින් එකට තමයි මම බ්ලොක් එක ඇඳගන්නේ. එතකොට මම මේ පිටුපස පළුව බේසික් එක හදාගෙන අවසానයි. ඊළඟට අපි ඉදිරිපස පළුව සාදා ගමු. ඉදිරිපස පළුව සාදා ගන්න විටත් අපි මුලින්ම කොටුව හදා ගන්න අවශ්‍යයි. එතකොට 42 4න් බෙදලා එන පපුව වටේ 10 මාර කියන මෙෂර්මන්ට් එක කොටුවේ පළල විදිහට මම ගන්නවා. මේ කොටුවේ උස හැටියට හයි පොයින්ට් ෂෝල්ඩර් ලයින් එකේ ඉඳන් මම 45 පහළට මැනගෙන යනවා. ඊළඟට මට ෂෝල්ඩර් එක ලකුණු කරගන්න අවශ්‍යයි. උරහිස පළල අපි අරගෙන තියෙනවා 15 මාරක්. 15 මාර දෙකට බෙදුවාම 7යි 4න් 3ක් මම උරහිස පළල ලකුණු කරනවා. ඒ වගේම අන්ඩර්ආම් ලයින් එක අපි ඇඳ ගන්න ඕන. ඒ කියන්නේ ආම් හෝල් එක දෙකට බෙදුවාම එන 8 මාර. ආම් හෝල් එක 17 දෙකට බෙදුවම 8 මාරක් මම මෙන්න මේ හයි පොයින්ට් ෂෝල්ඩර් ලයින් එකේ ඉඳන් 8 මාරක් මේ රේඛාව දිගේ පහළට මැන ගන්නවා. ඒ අනුව මේ රේඛාව සහ උරහිස පළල ලකුණු කරගත්ත රේඛාව අපි මේ ආකාරයට ඇඳ ගන්නවා. උරහිසේ පළල ලකුණු කරගත්ත තැන ඉඳන් ෂෝල්ඩර් ස්ලෝප් එක අඟල් 1මාරක් ලකුණු කර ගන්න. ඒ වගේම කර පළල අඟල් 3ක් ලකුණු කර ගන්නවා. ඒ වගේම කර ගැඹුර මම 3මාරක් කියලා අරගෙන තියෙනවා. කර වටය 14යි කර වටය බෙදනවා 4න් 3මාරක් ඇවිල්ලා තියෙනවා. 3මාරට මම කර ගැඹුර ලකුණු කර ගන්නවා. ඒ අනුව මම කර රේඛාව ඇඳ ගන්නවා. එතකොට අපේ මූලික කර අපේ බෙල්ලේ වටේ ගානටම තමයි මූලික කර ඇඳෙන්නේ. එතන ඉඳන් මම ෂෝල්ඩර් ස්ලෝප් එක ලකුණු කරගත්ත තැන දක්වා උරහිස ලකුණු කර ගන්නවා. ඊළඟට අන්ඩර්ආම් ලයින් එකේ සහ ෂෝල්ඩර් ස්ලෝප් එක ලකුණු කරගත්ත තැන අපි හරි මැද හොයා ගන්නවා. මේ ආකාරයට අපි ටේප් එක තියලා දෙකට නවල අපිට හරි මැද හොයා ගන්න පුළුවන්. එතන ඉඳලා අඟල් භාගයක් මම ඇතුළට මේ ආකාරයට ලකුණු කර ගන්නවා. ඒ ලකුණු කරගත්ත තැන හරහා යන ආකාරයට රේඛාව ඇඳ ගන්නවා. ඒ රේඛාව දිගේ මම ආම් හෝල් එක ඇඳ ගන්නවා. කීරි කට වටය 17යි දෙකට බෙදුවම 8මාරක් මම මෙන්න මේ ආකාරයට ටේප් එක අරගෙන මේ රේඛාව දිගේ තියාගෙන යනවා. ওই ආකාරයට තියලා අන්ඩර්ආම් ලයින් එක දිගේ මම මේ විදිහට කර්ව් ෂේප් එක අඳිනවා. එතකොට මගේ 8මාර මෙතනින් තමයි නතර වෙන්නේ. මම එතනින් නතර කරලා කර්ව් එක ඇඳ ගන්නවා. ඊළඟට මට පපුව රේඛාව, ඉන රේඛාව සහ උකුල
රේඛාව ඇඳ ගන්නවා. අපි පිටුපස ඇඳ වගේම high point shoulder line එකේ ඉඳන් 11 මාරක් පපුවට සහ 15 මාරක් ඉනට අපි ලකුණු කර ගන්නවා. ඉනේ සිට hip එක දක්වා අඟල් 8ක් ලකුණු කර ගන්නවා. මේ 8 මම පොදු අගයක් විදිහට තමයි ගන්න. මේක වෙනස් වෙන්නේ නැහැ. ඊළඟට මම waist එකට dart එකක් ඇඳ ගන්න අවශ්‍යයි. dart අතර පරතරය 7 මාරක් ආව දෙකට බෙදුවාම 3යි 4න් 3ට මම dart අතර පරතරය ඉන රේඛාවේ පපුව රේඛාවේ අපි දෙකේම ඒ මාගය ලකුණු කර ගන්නවා. ඒ අනුව මම මේ ආකාරයට රේඛාව ඇඳ ගන්නවා. අපි මේ dart එක පහළට අඟල් 6ක් දිගට තමයි ඇඳගන්නේ. මෙන්න මේ ආකාරයට ඉදිරිපස සහ පිටුපස දෙකම අපි අඟල් 6කට තමයි dart එක ඇඳගෙන තියෙන්නේ. ඊළඟට මම අඟලක් පළ dart එකක් අඳිනවා. මේ මැද ඉර දෙපැත්තට අඟල් භාගය බැගින් ලකුණු කරගෙන අඟලේ dart එකක් අපි ඇඳ ගන්නවා. ඒ වගේම ඉදිරිපස පළුවේ මම බස් පොයින්ට් එකටම dart එක අඳින්නේ නැහැ. එතන ඉඳන් අඟලක් පහක් කරලා තමයි මෙතනින් මම dart එක අඳින්න පටන් ගන්න. ඒ වගේම ඉන ලකුණු කර ගන්න අවශ්‍යයි. ඉන වටය 36 4 බෙදුම අඟල් 9 මම ඉන රේඛාවේ ලකුණු කර ගන්නවා. අඟල් 9ට අඟලක් එකතු කර ගන්නමින් අඟල් 10ක් මම ලකුණු කර ගන්නවා. අඟලක් එකතු කරගත්තේ අපි මේ dart එකේ පළල ප්‍රමාණය. ඒ අනුව underarm line එකේ ඉඳන් ඉන දක්වා side seam එක ඇඳ ගන්නවා. side seam එකේ මම අඟලක dart එකක් ඇඳ ගන්නවා. මෙන්න මේ ආකාරයට ඒ ඉර දිගේ අඟලක් මම පපුව රේඛාව මැදි කරගෙන දෙපැත්තට අඟල් භාගය බැගින් තියාගෙන තමයි අඳින්නේ. ඒ වගේම බස් පොයින්ට් එකේ ඉඳන් අඟල් 1මාරක් ඈත් කරමින් තමයි dart එක මම ඇඳගන්නේ. මේ ආකාරයට ඇඳගෙන dart එකේ උඩ රේඛාවට මම arm hole එක ඇඳලා නතර කරපු තැන ඉඳන් මේ ආකාරයට රේඛාවක්. එතකොට මෙන්න මේ කුඩා කොටස මම බ්ලොක් එකෙන් කපලා ඉවත් කරනවා. මේ කොටස මම තිබුණොත් arm hole එක අතර ලූස් එකක් හිටින්න පුළුවන් නිසා මම ඒ කොටස අතහැරලා දානවා. එතකොට ඔයාලට පේනවා මම මෙතන දැන් dart එක අපි මහද්දී අපේ side seam එක පිටුපසට වඩා අඟලක් කෙටි වෙනවා. අන්න ඒ ප්‍රමාණය අඩු කරන්න තමයි මම ඔයාලට මෙන්න මේ ආකාරයට පිටුපස පළුවෙන් අඟලක් කපලා ඉවත් කළේ. ඊළඟට මම hip line එකේ මගේ උකුල වටය ලකුණු කර ගන්න අවශ්‍යයි. උකුල වටය ඇවිල්ලා තියෙනවා 43ක්. 4න් බෙදුවාම 10යි 4න් 3ට මම උකුල වටය ඇඳ ගන්නවා. ඊනේ සිට පහළට මම side seam එක ඇඳ ගන්නවා. උකුල දක්වා ඇඳගත්තු රේඛාව මම පහළ මගේ hem line එක දක්වා දික් කරගන්නවා. දැන් ඔයාලට පේනවා මම දැන් ඉදිරිපස මූලික පතරම කොටස ඇඳගෙන අවසන්. අපි ඕනම පැටර්න් එකට යන්න කලින් අපේ මේ බේසික් බ්ලොක් එක අපි මුලින්ම සාදාගත යුතු වෙනවා. එතකොට මෙන්න මේ බ්ලොක් එක තුලින් තමයි අපි ඉදිරියට පැටර්න් එක සඳහා යන්නේ. ඉතින් අපි දැන් ඊළඟට අපේ පැටර්න් එක සඳහා යමු. අපි මේ පැටර්න් එකට අනුව මේක අපි ඉනෙන් වෙන් වෙච්ච ඩ්‍රෙස් එකක් තමයි අපි කරන්නේ. එතකොට මුලින්ම මම මේ සාදාගත්තු ඉදිරිපස බ්ලොක් එක තුල මම ඉනෙන් වෙන් කර ගන්නවා. එතකොට ඉනේ සිට මට ඉන මෙතන 15 මාරක් උසට තමයි තියෙන්නේ. මම ඒක අඟලක ප්‍රමාණයක් පහත් කර ගන්නවා. මොකද ඒක මගේ අවශ්‍යතාවය මත මට ඉන උඩ වැඩි කියලා දැනුන නිසා තමයි මම මේ අඟල පහත් කරන්නේ. ඔයාලට මේ ගත්ත උසටම ගන්නත් පුළුවන්. කැමති නම් පහත් කරන්න, කැමති නම් ඊටත් වඩා උස් කරගන්න පුළුවන්. ඒකට මම මෙන්න මේ රේඛාව දිගේ තමයි ඉන වෙන් කරගන්නේ. ඊළඟට ඔයාලට පේනවා මෙන්න මේ පැටර්න් එක තුල ෆ්‍රන්ට් එකේ ඉදිරිපස මෙන්න මේ ආකාරයට ප්‍රින්සස් ලයින් ආකාරයට තමයි කපලා තියෙන්නේ. එතකොට මේ අපේ රෆල් එක කොටස ඒ මත තමයි අපි ඇටච් කරලා තියෙන්නේ. මේ ඇතුළතින් මගේ ආම් හෝල් එක මේ විදිහටම තියෙනවා. එතකොට මම මේක සම්බන්ධ කරලා තියෙන මගේ ඉදිරි ඩාට් එක ළඟ. එතකොට මේක තමයි දැන් මගේ ඩාට් එක. මෙතන තමයි බස් පොයින්ට් එක. මම බස් පොයින්ට් එක හරහා ඉහළට රේඛාවක් ඇඳගෙන යනවා. උරහිස කෙළවරේ ඉඳන් අඟල් 2ක් ඇඟ ඇතුළට මම ලකුණු කරගන්නවා. ලකුණු කරලා මම මෙන්න මේක මගේ බස් පොයින්ට් එක දක්වා රේඛාව දික් කරගන්නවා. එතකොට මෙතන මගේ කර තියෙන්නේ මගේ බේසික් නෙක් ලයින් එක. එතකොට මම මේකේ කර ඔයාලට මේක ස්කෙච් එක අනුව පේනවා V නෙක් එකක් තමයි දාගෙන තියෙන්නේ. මම ඒක මේ විදිහට ඇඳ ගන්නවා. මෙතන කර අයිනේ සිට අඟලක් එහාට ලකුණු කරනවා. ඒ වගේම කර ගැඹුර මම කැමති ප්‍රමාණයක් මේක ගන්න පුළුවන්. මගේ කර ගැඹුර මම 7ක් කියලා ගන්නවා. මේ විදිහට ලකුණු කරගෙන මම කර ඇඳ ගන්නවා.
මේ විදිහට V-neck එක ඇඳගෙන V-neck එකේ හරි මැද වගේ මම ලකුණු කර ගන්නවා. එතන ඉඳලා අඟල් කාලක් 8-3ක වගේ ප්‍රමාණයක් මම ඇතුල් පැත්තට ලකුණු කර ගන්නවා. ඇතුළට ලකුණු කරලා මෙන්න මේ neck line එක මේ වගේ කුඩා shape එකක් දීලා ඇඳ ගන්නවා. එතකොට මෙන්න මේ රේඛාව මම කපලා ඉවත් කරනවා. එතකොට මගේ neck line එක වෙන්නේ මම ඔයාලට highlight කරලා පෙන්නන්නම්. මේක තමයි මගේ neck line එක වෙන්නේ. ඊළඟට අපිට උඩ කොටසේ මෙන්න මේ රෆල් එක කොටස ඇඳ ගන්න අවශ්‍යයි. මම මේ උරහිස රේඛාවේ ඉඳන් තවත් අඟල් දෙකක් එළියට ලකුණු කර ගන්න. මේක ඔයාලට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. මේ රෆල් එක දික් වෙනකොට දික් වීම වැඩි වෙනකොට අපිට මෙතන අපේ ස්ලීව් එකක් වගේ අත වැහිලා යන්න පුළුවන්. ඒ නිසා අපිට කැමති ප්‍රමාණයක් වැඩි කරගමු. මම මෙතනට අඟල් 2.5ක ප්‍රමාණයක් වැඩි කර ගන්න. මේ රේඛාව දික් කරලා ඒ රේඛාව මත තමයි මම අඟල් 2.5 ලකුණු කර ගන්න. ළඟට ස්කෙච් එකට අනුව පේනවා රෆල් එක අපි බස් පොයින්ට් එකට තමයි ඇඳගෙන තියෙන්නේ. එතකොට මෙතන තමයි මගේ බස් පොයින්ට් එක තියෙන්නේ. මම එතන සිට මේ ලකුණු කරගත්ත තැන දක්වා මගේ රෆල් එකේ හැඩය ඇඳ ගන්නවා. එක පාරට මාළට මේ විදිහට ඉරි ඇඳ ගන්න බැරි නම් මේ විදිහට කඩ ඉරි ඇඳලා ඒක සම්පූර්ණ ඉරක් බවට පත් කර ගන්න. දැන් මම ඔයාලට highlight කරලා පෙන්නන්නම් මෙන්න මේ රෆල් එකේ කොටස. එතකොට මේ කොටස තමයි රෆල් එකේ කොටස. අපි මෙන්න මේ කොටස ඉදිරි මැද කොටස විදිහට ගන්නවා. ඒකත් අපි වෙන් කර ගන්නවා මේ ආකාරයට. දැන් ඔයාලට පේනවා මෙතන shoulder එකේ භාගයක් සහ මෙතන neck line එකේ නම් මේ ඉදිරි කොටස dart එකේ මේ පැත්තේ ඉන්න කොටස අපිට කපලා ඉවත් කර ගන්න වෙනවා. අපි මේ කොටස කපා ගන්නවා මෙන්න මේ ආකාරයට. දැන් මේ කොටස් තුන අපි වෙන වෙනම කපලා වෙන් කර ගන්න ඕන. මම මේ රෆල් එකේ කොටස වෙනත් කොලයක් මතට trace කරලා ගන්නවා. ඒ වගේම තමයි ඔයාලට පේනවා මේකේ side seam එකේ dart එක නැහැ. ඉදිරි මැද dart එකක් නැහැ. අපි ඒක princess line ආකාරයට තමයි සාදාගෙන තියෙන්නේ. ඒ වගේම තමයි ඉදිරිපස කොටස මම මෙතනින් අඟල් භාගයක් පමණ ඉහළට ඔසවලා side එකෙන් කපලා ඉවත් කර ගන්නවා. රෆල් එක කොටස කොලයක් මත තියලා කාබන් කොලයක් මත trace කර ගන්නවා. එතකොට මේ වගේ තමයි අපි මේ කොටසත් කපලා වෙන් කරගන්න. අපි දැන් මේ කොටස් ටික කපලා වෙන් කරගන්නවා. මෙතන shoulder එකේ ඉඳන් මම බස් පොයින්ට් එක දක්වා කපලා ගන්නවා. දැන් ඉදිරිපස කොටස මම කපලා වෙන් කරගත්තා. මම මෙතන side seam එකේ dart එක ඉවත් කරගන්නවා. එතකොට මගේ මේ side seam එකේ dart එක මම මෙන්න මේ කොටස මතට දෙනවා. ඒක දීම සඳහා මම මෙන්න මේ ඉර දිගේ මම බස් පොයින්ට් එක දක්වා කපාගෙන එනවා. මේ ආකාරයට මම dart එක අලව ගන්නවා. දැන් ඔයාලට පේනවා මෙතන dart එකේ ප්‍රමාණය මගේ මේ shoulder එක මතට මම rotate කරලා අරන් තියෙනවා. එතකොට මම මේ dart එක මේ විදිහට මැසූ පසු එකට එකතු කරලා ඔයාලට පේනවා මෙතනින් බස් එක ඉහළට එස වෙනවා. ඒ වගේම මම මෙතන dart එකක් දැන් කපලා ඉවත් කර ගන්නවා. මෙතන අපි 8න් එකක් වගේ කුඩා ප්‍රමාණයක් කපලා ඉවත් කරලා මෙතන ලස්සන හැඩය හදා ගන්නවා. ඒ වගේම මෙතනත් මේ ආකාරයට ආපු හැඩය මම මේ විදිහට කපලා නිවැරදිව හදා ගන්නවා. එතකොට අපේ මෙන්න මේ කොටස් දෙක අතරට තමයි මගේ රෆල් එකේ කොටස එකතු වෙන්නේ. මේ කොටස මෙතනට තමයි මම එළියෙන් attach කරන්නේ. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ කොටසේ මගේ shoulder එක මේ කොටසින් වැහිලා තියෙනවා. මෙතන arm hole එකේ මේ ඇතුළට යන කොටස. එතකොට අපිට මේක sleeveless එකක් වුණාට ලොකු අවලස්සනක් එන්නේ නැහැ. ස්ලීව්ලස් අඳින්න අකමැති අයට ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. මේ කොටසින් ස්ලීව් එකක් දැම්මා වගේ වැහිලා තියෙනවා. එතකොට ඔයාලට පේනවා මේ රෆල් එක මම රැලි කරගෙන තියෙන්නේ. නිකම් පටියක් විදිහට නෙමෙයි. එතකොට මම මේක රැලි කරගන්න මේක කපලා සාදා ගන්න අවශ්‍යයි. ඊට කලින් මම පිටුපස පළුවත් මේ ආකාරයට සාදා ගන්නවා මේ රෆල් එකේ කොටස. මේක මම ෆ්‍රන්ට් එකේ කොටස කියලා ලකුණක් දාගන්න. මේකෙත් මම ඉනේ සිට අඟලක් පහළට පහත් කර ගන්නවා. ඉදිරිපස පහත් කළ නිසා තමයි පිටුපසත් මම අඟල පහත් කරන්නේ. මේ රේඛාව දිගේ කපලා ඉන වෙන් කර ගන්න. ඉදිරිපස උරහිස ලකුණු කරගත්තු ප්‍රමාණයම මම අඟල් 2 පිටුපසත් ලකුණු කර ගන්න. ඒ වගේම කරේ සිට අඟල එහාට ලකුණු කර ගන්න. කර ගැඹුර මම තවත් අඟල් භාගයක් වැඩි කර ගන්න. අලුත් neck line එක මම ඇඳ ගන්නවා.
ඩාට් එක දක්වා මෙතන ඉඳන් මම රේඛාව දික් කර ගන්නවා. උරහිස රේඛාව මම මේ ආකාරයට එළියට දික් කර ගන්නවා. එතන ඉඳලා මම අඟල් 2.5ක ප්‍රමාණය ඉදිරිපස ලකුණු කරගත්තු ප්‍රමාණයම පිටුපසත් ලකුණු කර ගන්න. එතන ඉඳන් මගේ පිටුපස ඩාට් එකේ මුදුනත ප්‍රමාණය දක්වා ඇඳ ගන්නවා. පිටුපස කොටසත් මම ඔයාලට පැහැදිලි වීම සඳහා කොටස් වෙන් කරා. මේ තියෙන මගේ රෆල් එකේ කොටස, මේ පිටුපස මැද, ඒ වගේම පිටුපස සයිඩ් එකේ කොටස තමයි මේ විදිහට තියෙන්නේ. මම මේකේ ඉදිරිපස ට්‍රේස් කරලා අරගත්තා වගේම පිටුපස කොටස ට්‍රේස් කරලා කපා ගන්නවා. මේ කොටස මම මේ විදිහට ට්‍රේස් කරලා ගත්තා. මම මේකේ බැක් කියලා සටහන් කර ගන්නවා. ඊට අපි අනිත් කොටස් ටික කපලා වෙන් කරගමු. ඩාට් එකේ මේ පැත්තේ ඉඳන් මේ විදිහට දිගටම කපාගෙන යනවා. ඉදිරිපස අඟල් භාගයක් මම ඉනේ සිට ඉහළට ලකුණු කරගත්තා. ඒ ප්‍රමාණයම මම මේ පැත්තෙනොත් අඟල් භාගයක් ලකුණු කරගත්තා. ඉනේ මැද දක්වා මේ කොටස මම හැඩ කරලා ඇඳලා මේ කොටස කපලා ඉවත් කරනවා. මෙතන මගේ උලක් වගේ තියෙන මේ හැඩය මම මෙතනින් අඟල් කාලක වගේ ප්‍රමාණයක් හෝ 8න් 1ක ප්‍රමාණය ඔයාලගේ හැදෙන ඩාට් එක අනුව මේ ප්‍රමාණය වෙනස් වෙනවා. මේ විදිහට හැඩ කරලා වැඩි කොටස කපලා ඉවත් කරනවා. දැන් මම ඉදිරිපස සහ පිටුපස රෆල් එකේ කොටස් දෙක අරගෙන තියෙනවා ට්‍රේස් කරලා. මම මේ කොටස් දෙක එකට තියලා මේ විදිහට අලව ගන්නවා. එතකොට මෙතන තමයි ෂෝල්ඩර් ලයින් එක. මේකෙත් මගේ මේ පැත්තෙන් තමයි ෂෝල්ඩර් ලයින් එක. දැන් දෙකම එක පැත්තටනේ කැපිලා තියෙන්නේ. ඒ නිසා අපි මේ කොටස මේ පැත්තට හරවලා මේ විදිහට තියලා අලව ගන්නවා. මේ විදිහට අලවගත්තු කොටස මම කුඩා කොටස් කිහිපයකට වෙන් කර ගන්නවා රැලි සඳහා. එතකොට තමයි මගේ මේ ෂෝල්ඩර් එකේ මුදුන තමයි මේ ලයින් එක. මම ෂෝල්ඩර් එක මුදුනටත් රැලි දෙන්න අවශ්‍යයි. ඒ නිසා අනිවාර්යයෙන්ම අපි ෂෝල්ඩර් එක මුදුන කොටසකට වෙන් කර ගන්න අවශ්‍යයි. අපි මුලින්ම එතනින් ලයින් එකක් ඇඳගමු. පහක් කැපිලා තියෙනවා. ඒ වගේ පිටුපස පැත්තට මම පහක් කැපෙන විදිහට තමයි අරගෙන තියෙන්නේ. සෑම කොටසක්ම මම වෙන වෙන ආකාරයට මේ ඉරි දිගේ කපලා වෙන් කර ගන්නවා. මෙන්න මේ ආකාරයට සියලුම කොටස් ටික මම ඇඩ් කරලා අලව ගත්තා. මෙතන මම කෙලින්ම ඉරට සම්බන්ධ කරලා තමයි ගත්තේ. එතකොට මේ අතර ස්පේස් එක අඟල් 1.5ක් තමයි මම තෙව්වේ. ඒ වගේම පහලත් අඟල් 1.5 බැගින් ඇඩ් කරමින් මේක මම තෙව්වා. එතකොට ඔයාලට මේක ගොඩාක් රැලි වැඩි නම් ඔයාලට පුළුවන් මේකේ රැලි ප්‍රමාණය දුර අඩු කරගන්න පුළුවන්. රැලි ගොඩාක් අවශ්‍යයි නම් ඔයාලට මේ ප්‍රමාණය අඟල් 1.5 දෙකකට වැඩි කරගන්නත් පුළුවන්. ඒ වගේම මේ අයින දිගේ රැලි අවශ්‍ය නැත්නම් ඔයාලට මේ කොටස් එකට තියෙද්දී මෙතන විතරක් අඟල් 1.5කට ඈඩ් කරමින් මේ පටිය අලව ගන්න පුළුවන්. එතකොට මේ වගේ කෙලින් හැඩයක් නෙවෙයි, මේ වගේ වක්‍ර විදිහට වක්‍රාකාර හැඩයකට තමයි අපිට ඒ විදිහට ඇලෙවුවාම එන්නේ. ඒ අනුව ඔයාලට පැටර්න් එක කැමති විදිහට මේක වෙනස් කර ගන්න පුළුවන්. ඒ වගේම මේ විදිහට මේ කොටස් කැපිට යන විදිහට ලස්සනට හැඩය එන්න අපි මේක කපා ගත යුතුයි. මොකද මේ නම්බර්ස් කරගැනීමෙන් අපිට පහසුයි මේක නිවැරදිව අලව ගන්න. ඔයාලට පේනවා මෙතන මම දැන් කොටස් 10ක් දක්වා දිග පටිය හදාගෙන තියෙනවා. ඔයාලට ඒටි අඩුයි නම් මෙතන ඉඳලා අපිට කොටස් දෙකකට මෝට්ටුවක් එන විදිහට නමලා මේ කොටස ගන්න පුළුවන්. මේ ආකාරයට දැන් කපලා ඉවත් කර ගන්නවා. ඊළඟට මම සාය කොටස සාදා ගන්නවා. මේ ඩාට් එකේ ප්‍රමාණය සයිඩ් එකෙන් මම ඉවත් කර ගන්නවා. ඩාට් එකේ ප්‍රමාණය කපලා ඉවත් කරනවා. එතකොට ඔයාලට පේනවා මේකේ මම ඉන රැලි කරගත් සායයක් තමයි යොදාගෙන තියෙන්නේ. පහළ රෆල් එකේ කොටසත් අපි රැලි කරගෙන තමයි යොදාගෙන තියෙන්නේ. ඉතින් මම මුලින්ම මෙන්න මේ සාය කොටස කොටස් 3කට මම වෙන් කර ගන්නවා. ඒ වෙන් කරගෙන මම පහළට රේඛාව දික් කරගෙන ඇඳ ගන්නවා. හැම කොටසක්ම මම වෙන වෙන ආකාරයට කපලා වෙන් කර ගන්නවා. මේ ආකාරයට කපාගත්තු කොටස් ටික මම මේ විදිහට ඈඩ් කරමින් වෙනත් කොලයක් මත අලව ගන්න. එතකොට මම මෙතන ස්පේස් එක ගොඩාක් මම රැලි තියන්නේ නැහැ. මේක මොකද වැඩිහිටි පොකේටක් නිසා අපි කුඩා ළමයින්ට වගේ ලොකු රැලි ප්‍රමාණයක් අපි දෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් අඩු රැලි ප්‍රමාණයක්යි දෙන්නේ. එතකොට මට මෙතන අපේ ඉනේ ප්‍රමාණය අඟල් 9නේ ඩාට් එක අතහැරියාම එතන ඉඳන් අඟල් 5ක වගේ ප්‍රමාණයට වැඩි වුණාම හොඳටම ප්‍රමාණවත්. ඒ නිසා මම මේ ස්පේස් එක අඟල් 2 මාර බැගින් තමයි ස්ප්‍රෙඩ් කරලා තියෙන්නේ.
ඒ වගේම පහළ ප්ලේයාර්ඩ් එක මම අඟල් 8මාරක වගේ ප්‍රමාණයට පළල් කරලා තියෙනවා. ඔයාලට පේනවා. ඒ විදිහට මේ පැත්තේ වැඩිපුර සහ මෙතනින් අඩුවෙන් තියෙන විදිහට මේ සාය කොටස මම හදාගත්තා. එතකොට මේ වගේ හැඩයක් තමයි මේක ඇලෙවුවාම එන්නේ. අපි මේ පහළ පාටියේ හැඩය ඇඳ ගන්නවා. ඒ හැඩය ඇඳගෙන අවසාන වෙලා ඔයාලට පේන ස්කෙච් එකේ මම මෙතන පහළිනුත් රෆල් එකක් දාගෙන තියෙනවා. මෙන්න මේ රෆල් එකේ උස ප්‍රමාණය මම අඟල් 5ක් කියලා ගන්නවා. අඟල් 5ක ප්‍රමාණය ඒ පහ මම මෙන්න මේ සාය කොටස මත ලකුණු කරගෙන යනවා. ඒ කොටස මම මේ විදිහට ඇඳගෙන මේක කපලා වෙන් කර ගන්නවා. එතකොට සායේ උඩ කොටස දැන් හදාගෙන අවසానයි. එතකොට මේක මම පිටුපසට සහ ඉදිරිපසට එකම සාය කොටස තමයි පාවිච්චි කරන්නේ. ඊළඟ සාය කොටස අපිට මේ ආකාරයට කපාගෙන පහළ රෆල් එකේ කොටස මට පුළුවන් මෙන්න මේ විදිහට කොටස් වලට වෙන් කරගන්නමින් මේක කපලා වෙන් කරගෙන මේකත් ඈඩ් කරමින් අපිට රෆල් එක හදා ගන්න පුළුවන්. මේ විදිහට කරොත් ඉතින් ඇත්තටම උගාක්ම ලස්සනක් ගෙන දෙනවා මේ ඩ්‍රෙස් එකට. එහෙමත් නැත්නම් අපිට තියෙන විදිහට මේකේ දිග ප්‍රමාණය මැනගෙන ඒකට වෙනම පටියක් විදිහට කපාගෙන ඇටච් කරගන්න පුළුවන්. මේක මම මැන්නාම 26ක් කියලා ඇවිල්ලා තියෙනවා. 26ක ප්‍රමාණය. එතකොට 26 භාගය. එතකොට 26 භාගය 13යි. එතකොට 26 සිට මම 13ක ප්‍රමාණය එතකොට 39ක් කියලා එනවා. එතකොට මම 39ක ප්‍රමාණයට මේ පටිය කපා ගන්නවා. එතකොට 39ක් ප්‍රමාණයකට එක පැත්තක පටිය ප්‍රමාණය එනවා. එතකොට 39 බැගින් අපට කොටස් දෙකයි ඉදිරිපසට 39ක් දිගට මේ කොටස මම කපා ගන්නවා. 39 බැගින් ඉදිරිපස කොටස සඳහා කොටස් දෙකක්. එතකොට සම්පූර්ණ වටයට අපිට 39ව දෙකක් වගේ දෙගුණයක් අපිට ගන්න අවශ්‍ය වෙනවා. මම මුලින්ම මේකේ සාය කොටස කපා ගන්නවා. ඉදිරි මැද කට් මාක් එකක් දාගන්න. මෙන්න මේ ආකාරයට ඉනට අඟල් භාගයක් සහ පහළ අපි මෙතනට ෆ්‍රිල් එක ඇටච් වෙනවා. එතනට අඟල් භාගයක් සිම්මලවස් තියාගෙන සයිඩ් එකටත් අඟල් භාගය බැගින් තියාගන්නේ අපි මේ වගේ කොටස් දෙකක් කපා ගන්නවා ඉදිරිපසට සහ පිටුපස සඳහා. සාය කපල ඉතුරු වන අයින කොටසෙන් මගේ රෆල් කොටස කපා ගන්නවා. මේ පැත්තටත් අඟල් භාගයක් මේ පැත්තටත් අඟල් භාගයක් තියාගෙන කපා ගන්නවා. ස්ලීව් එකේ හරි මැද මම මේ ආකාරයට සලකුණක් දා ගන්නවා. ඒ වගේම ඉදිරිපස කොටස මම ඩබල් ලයින් එකක් ඇඳ ගන්නවා. මේ විදිහට ඉරි කැලි දෙකක් ඇඳ ගන්නවා. ඒ වගේම ස්ලීව් එකේ හරි මැද 5යි 6යි අතර මැදනේ අපේ ෂෝල්ඩර් එක ආවේ. එතන හරි මැද මම සලකුණක් දා ගන්නවා. මේ වගේ තවත් කොටසක් මම කපා ගන්නවා. ඊළඟට මම ඉදිරි මැද කොටස මෙතන නැම්මට තියලා කොටස් දෙකක් මේ විදිහට දෙකට නබලා මගේ පහළ ඉන වාටියට අඟල් භාගයක් ඒ වගේම අපි සයිඩ් සීම් එක ජොයින් කරන්න අඟල් භාගයක් ඒ වගේම කර වටේට අඟල් භාගයක් ෂෝල්ඩර් වලට අඟල් භාගයක් තියාගෙන මේ කොටස කපා ගන්නවා. ඉදිරිපස සයිඩ් සීම් එකේ කොටසත් මෙන්න මේ ආකාරයට රෙද්ද මත කොටස් දෙකක් එකවර කැපෙන විදිහට තියා ගන්නවා. අඟල් භාගයක් මේ පැත්තට, ඒ වගේම ආම් හෝල් එකට අඟල් භාගයක්, සයිඩ් සීම් එකට අඟල් භාගයක්. එතකොට ඉන්නට අපි අඟල් භාගයක්, ෂෝල්ඩර් වලට අඟල් භාගයක් තියාගන්න කපා ගන්නවා. ඔයාලට පේනවා කොටස් දෙකක් එකවර කැපිලා තියෙනවා. පිටුපස මැද කොටසත් මම මේ ආකාරයට නැම්මට තියාගනිමින් අඟල් භාගයක් ඉන්නට කර වටේට අඟල් භාගයක් ඒ වගේම අපි මේ ඇටච් කරන අපේ රෆල් එක ඇටච් කරන අයින දිගේ අපි මෙහෙම කපාගෙන යනවා අඟල් භාගය බැගින් තියාගනිමින්. අපි රෆල් එක ඇටච් කරන තැන මෙතන ඇටච් කරගෙන ඇවිල්ලා නවත්තන තැන අපි මෙතනින් මාක් එකක් දා ගන්නවා. මෙතන දෙපැත්තෙන්ම සලකුණක් දා ගන්න. එතකොට අපි එතනින් තමයි රෆල් එක ඇවිල්ලා නවත්තන්නේ. පිටුපස මැද කට් මාක් එකක් දාගන්න. ඉදිරිපසත් අපි බස් ලයින් එකට මාක් එකක් දාගන්න. පිටුපස සයිඩ් එකේ කොටසත් අපි මේ ආකාරයටම කටුක් ගසා ගනිමින් අඟල් භාගයක් මෙතනට ඒ වගේම ෂෝල්ඩර් වලට අඟල් භාගයක් මෙතන ඇටච් කරන තැනට අඟල් භාගයක් සයිඩ් සීම් අඟල් භාගයක් ඉනට අඟල් භාගයක් තියාගන්න කපා ගන්නවා. අඟල් 5ක් තමයි අපේ පහළ සායට අල්ලන පටියේ පළල. මම ඒකට මෙහුම් වාසි විදිහට තවත් අඟල් 1.5ක වගේ ප්‍රමාණයක් වැඩිපුර තියාගනිමින් 6 කාලට මේකේ ලකුණු කරගෙන යනවා පටියේ දිග.
සම්පූර්ණ මේක අපේ 60 පල්ල තියෙන්නේ. මම 60 පළලේ කොටස් 3ක් වගේ කපා ගන්නවා. ඔයාලට මම කිව්වා මේක කොටස් වලට කපලා මෙතනත් අපි අඟල් 2.5 බැගින් හැම කොටසකින්ම ඈඩ් කරලා රෆල් එක හදාගත්තොත් ගොඩාක් ලස්සනට මේ රෆල් එක ගන්න පුළුවන්. එතකොට අපිට ටිකක් රෙදි වැඩිපුර ප්‍රමාණයක් යනවා. දැන් මොකද මම මේක කපා ගන්නේ අද යාර 3ක ප්‍රමාණයකින්. එතකොට යාර 3ට වඩා 3.5 කාලක් වගේ ප්‍රමාණයක් වගේ වැඩි වෙනවා. ඒ නිසා මේ ඔයාලට මේ විදිහට කපන්න අවශ්‍ය නම් මේ කොටස් ටික කපලා අඟල් 2.5 බැගින් මෙතනින් වැඩි කරගන්නමින් පහළට අඟල් 3.5 වගේ ප්‍රමාණය වැඩි කර තියාගන්නමින් මේක කපා ගන්න. මම ඔයාලට අද කියලා දුන්නේ මේක කෙලින් පටි කපාගෙන කොහොමද රැලි කරගන්නේ කියලා. නමුත් මේ ක්‍රමයට වඩා මේ හැඩයට අපි රෆල් එක හදාගත්තොත් මම කිව්ව විදිහට මේක කොටස් කපලා එතකොට ගොඩක් ලස්සනක් ඇඳුමට දෙනවා. ඒක ගැන ඔයාලා අවධානය තියාගන්න. මෙතන තියෙන්නේ 60 පළල කොටස් දෙක. ඒ කියන්නේ මෙතන 60 පළලක් තියෙනවා, මෙතන එක 60 පළලක් තියෙනවා. මම තවත් 60 පළලේ කොටසක් කපා ගත්තා. මේකෙන් එතකොට භාගයක් ඉදිරිපසට ඇටච් වෙනවා, අනිත් භාගය පිටුපසට ඇටච් වෙනවා. එතකොට මෙතනින් අපේ සීම් එකක් එනවා. මේ වගේ printed thread එකදී අපිට සීම් එක ලොකුවට පේන්නේ නැහැ මේක ගැදර වෙද්දී. නමුත් plain color එකට යනකොට අපිට තනි පටියට කපා ගන්න වෙනවා. මෙතන මේ සීම් එකක් ආවහම අවලස්සනක් දෙනවා. ඒ නිසා මේකෙන් මම දැන් කොටසක් කපලා මේකට ඇටච් කරනවා. එතකොට මෙතන 60ට මේකෙන් භාගයක් කියන්නේ 30යි. එතකොට සම්පූර්ණ ඉදිරිපසට 90ක කොටසක් අඟල් 90ක් දිගට තමයි මම කොටස කපාගෙන තියෙන්නේ. පිටුපස කරවටයට බයස් පටියක් කපා ගන්නවා. ඉදිරිපස කර සඳහා මේ ආකාරයට ඉදිරිපස කර කපා ගන්නවා. මගේ ඉදිරිපස කොටස තියාගෙන තමයි මම කර කපා ගන්නේ. මෙම කර කොටසට මම ස්ටිප් එකක් කලවර ගන්නවා. දැන් සියලුම කොටස් මම කපාගෙන අවසానයි. දැන් අපි බලමු කොහොමද මේ ඩ්‍රෙස් එක මහගන්නේ කියලා. මුලින්ම මම රෆල් එකේ කොටස් දෙක සෙහින්ව මසා ගන්නවා. මේ විදිහට වටේ මසාගෙන මම මෙතනින් නූලක් මසාගෙන යනවා රැලි කර ගැනීම සඳහා. රැලි කර ගැනීමේ පහසුව සඳහා තවත් නූලක් මසාගෙන යනවා. නූල් පොටවල් දෙකම අල්ලාගෙන මම මේ විදිහට රැලි කර ගන්නවා. ඊළඟට මම ඉදිරිපස කොටස මැද ගන්නවා. මේ විදිහට කර මත මගේ ෆේසින් කොටස මෙහෙම තියාගෙන කර මසා ගන්නවා. අඟල් භාගයට මසාගෙන යනවා. කර හරියනදී මම කට් මාක් එකක් දා ගන්නවා. අපි මෙතන කුඩා කර්ව් ෂේප් එකක් දුන්නා මේ කොටසේ. එතනටත් මම කට් මාක් දා ගන්නවා. අනෙක් පැත්ත හරවලා අටෙන් එකකට අවුට්ලයින් එකක් මසාගෙන යනවා. ඉදිරිපස කර මේ ආකාරයට මසා ගන්නවා. ඊළඟට මම පිටුපස පළුවත් අරගෙන පිටුපස පළුවේ කරවටේට බයස් පටිය තියාගෙන මසා ගන්නවා. මේක වටේටත් කට් මාක් කීපයක් දා ගන්නවා. අවුට්ලයින් එකක් මසා ගන්නවා. මේ ආකාරයට පටිය අල්ලා ගන්නමින් මේක ඇතුළට නමලා මහන්නට කලින් මම ඉදිරිපස ෂෝල්ඩර් එක මේ මත තියා ගන්නවා. මේ ආකාරයට පේසින් කොටසත් ඇතුළට නමා ගනිමින් ඒ උරහිස මත පිටුපස කොටස තියා ගන්නවා. එතකොට අපි මෙතන කරපටිය ප්‍රමාණය එළියට තියෙනවා. එතන ඉඳන් අපි ෂෝල්ඩර් එක මසාගෙන යනවා. එතකොට ඉදිරි කර මේ විදිහට පිටුපස මේ ආකාරයට තමයි තියෙන්නේ. ඊළඟට මම මේ කොටසේ ඕලොක් කර ගන්නවා ෂෝල්ඩර් එක ඕලොක් කර ගනිමින් මේ ආකාරයට ඇතුළට නමාගෙන කරපටිය පිටුපස වටේට තියාගෙන මසා ගන්නවා.
මේ ආකාරයට අපි එතකොට පිටුපස සහ ඉදිරිපස කර සාදා ගන්නවා. ඊළඟට මම ෆ්‍රන්ට් එකේ කොටස් දෙක ගන්නවා. ඉදිරිපස සයිඩ් සීම් එකේ කොටස් දෙක මතට පිටුපස සයිඩ් සීම් කොටස් දෙක තියාගෙන ෂෝල්ඩර් එක ජොයින් කරනවා. දැන් ඔයාලට පේනවනේ ඉදිරිපස කොටස මතට මම පිටුපස සයිඩ් සීම් එකේ කොටස මේ විදිහට තියාගෙන තියෙනවා. ඊළඟට මම මේකේ ෂෝල්ඩර් දෙකකට ජොයින් කර ගන්නවා. මේ විදිහට තියාගන්න. වටේට කට් මාක් දාගන්න. අටින් එකකට අවුට්ලයින් එකක් මසාගෙන යනවා. ඇතුළට නවා ගනිමින් මසා ගන්න. ඒ වගේම තමයි ඉදිරිපස පිටුපස මාරු කරගන්න එපා. මෙතන කර්ව් එක අඩුවෙන් තියෙන්නේ පිටුපස. මෙතන කර්ව් එක වැඩිපුර තියෙන්නේ ඉදිරිපස. එහෙම නැත්නම් ඔයාලා පොඩි මාක් එකක් දාගන්න ඉදිරිපස කොටසේ. එතකොට පටලවා වෙන්නේ නැහැ. එතකොට මේක තමයි දැන් ඉදිරි මැද කොටස. එතකොට මේ ඉදිරි මැද කොටසට මෙන්න මේ සයිඩ් එකේ කොටස මෙතනට ඇටච් වෙන්න ඕන. ඔන්න ඔය ආකාරයට. එතකොට තමයි අපේ මෙතන ෂෝල්ඩර් එක සම්පූර්ණ වෙන්නේ. එතකොට ඒ වගේම අපි දැන් මෙතන රෆල් එකේ කොටස මේක මත තියා ගන්නවා. මම ඔයාලට කිව්වා මෙතන මාක් එකක් දාගන්න කියලා රෆල් එක සම්බන්ධ කරන තැනට. ඒ වගේම රෆල් එකේ ඉදිරිපස පිටුපස සලකුණක් දාගන්න කිව්වා. ඉදිරිපස ලයින්ස් දෙකක් සහ ෂෝල්ඩර් එකේ මුදුනට. ඒ කියන්නේ දැන් මෙතන ෂෝල්ඩර් එකේ මුදුන මම මාක් එකක් දාගෙන තියෙනවා. ඒ වගේම ඉදිරිපසටත් මම ලයින්ස් දෙකක් දාගෙන තියෙනවා. මෙතන මම සලකුණු දෙකක් දාගෙන තියෙනවා. එතකොට මේ පැත්ත තමයි මගේ ඉදිරිපසට එන්නේ. මේ රෆල් එක මේ පැත්තට එනවා. මේ පැත්තට තමයි අනෙක් කොටස එන්නේ. මේ ආකාරයේ රෆල් එකේ කොටස මේ විදිහට ඉදිරි මැද කොටස මත තියාගනිමින් මම මෙතන ෂෝල්ඩර් එක ජොයින් කරලා තියෙනවා. ඒ තැන ෂෝල්ඩර් එක මේ ෂෝල්ඩර් එක මත තියලා මගේ සයිඩ් සීම් එකට එන කොටස මම පහළ දක්වා මේ විදිහට පින්ස් රඳව ගන්න. රඳවගෙන මේ රෆල් එකේ කොටස මැදි කරගන්නමින් මම මෙතන වේස්ට් එකේ ඉඳන් මසාගෙන එනවා. පිටුපස පළුවේ මෙතන මාක් එකක් දාගෙන තියෙනවා. එතනට දක්වා අපේ රෆල් කොටස සම්බන්ධ වෙන්න අවශ්‍යයි. මේ කොටස් දෙක පිටුපස ඉන දක්වා මසාගෙන යනවා. දැන් ඔයාලට පේනවා මෙන්න මේ ආකාරයට තමයි රෆල් එක සම්බන්ධ වුණාම තියෙන්නේ. ඒ ආකාරයකටම අපි මේ පැත්ත පළුවෙත් අපි රෆල් එකේ කොටස ඇටච් කරගන්නවා. මේ කොටස මම ඕලොක් කරගන්නවා. එතකොට දෙපැත්තේ රෆල් එක ඇටච් කරාට පස්සේ මේ ආකාරයට තමයි දිස් වෙන්නේ. මේ විදිහට අපේ ආම් හෝල් එක පේනවා. මේ කොටසෙන් මෙතන ආම් හෝල් එක වෙහිලා තියෙනවා. දැන් අපිට සාය කොටස ඇටච් කරගන්න තමයි තියෙන්නේ. මුලින්ම මම සායේ ඉන රැලි කරගන්න අවශ්‍යයි. ඒ නිසා මම නූල් පොටවල් දෙකක් මසාගෙන යනවා. සායේ මැද මම කට් මාක් එකක් දාගෙන තියෙනවා. ඔයාලට පේනවා මෙතන. ගවුමේ ඇඟ කොටස ඉහළ මම හරියට මැද මේකේ මම කට් මාක් එක තියා ගන්නවා. පින් එකක් අඳව ගන්නවා. ඊළඟට මම මේ නූල් පොටවල් දෙක අරගෙන මගේ ඇඟ කොටස ගානට මම මේක රැලි කර ගන්නවා. ගොඩාක් රැලි එන්නේ නැහැ. සාමාන්‍ය ප්‍රමාණයට තමයි මේ විදිහට රැලි එන්නේ. ඒ වගේම මේ පැත්තෙනුත් මම මේ නූල් කොටස් දෙක අරගෙන මැදට රැලි ටික ලං කර ගන්නවා. මේ ආකාරයට තමයි ඉන රැලි වෙලා තියෙන්නේ. ඒ ආකාරයට පිටුපස කොටසටත් මම
පිටුපස සාය කොටස රෙඩි කරමින් ඇටච් කර ගන්න. මේ ආකාරයට ඉනවල් දෙක මම ඇටච් කරගනිමින් මගේ ෆ්‍රිල් එක අල්ලා ගන්න කලින් මම සයිඩ් සීම් එක ඇටච් කර ගන්නවා. අඟල් භාගයට පහළට මසාගෙන යනවා. අපි කපාගත්තු ෆ්‍රිල් කොටස් ටික එක මත තියාගනිමින් අපි මූට්ටු කර ගන්නවා. හොඳ පැති දෙක එකට තියෙන විදිහට අටින් එකකට මසා ගන්න. ඊට පස්සේ මේ කොටස අපි මැදි වෙන ආකාරයට කන පිට පැත්ත හරවමින් නැවතත් අඟල් කාලකට මසා ගන්න. එතකොට අපේ මූට්ටුව මේ ආකාරයට තියෙනවා. අපි දැන් මේක ගැදර වෙනකොට අපේ මෙතන අයන් කරාම මෙතන සීම් එකක් පේන්නේ නැහැ. මේ ආකාරයට මූට්ටු කරගත්තු අපේ පටිය සම්පූර්ණයෙන්ම පාටිය අඟල් කාලක් නාමයෙන් නැවතත් අඟල් කාලක් නාමයෙන් සිහින්ම පාටිය මසා ගන්න. උඩ වටේට මෙහොම් පොටවල් දෙකක් මසාගෙන එනවා රෙඩි කර ගැනීම සඳහා. එතකොට මේ දෙක තමයි මේ පැත්තේ තියෙන කොටස සහ මේ පැත්තේ තමයි මගේ මේ පටියේ තියෙන කොන් දෙක. එතකොට මම මේකේ සාය කොටසට මගේ මේ සාය කොටසේ සයිඩ් සීම් දෙකට මම මේ දෙක තියලා පින් කර ගන්නවා. මෙතන සාය කොටසේ සයිඩ් සීම් එකට මේ රැලි කොටස මම මේ ආකාරයට තියාගෙන මෙතන කොනේ පින් එකක් හඳව ගන්නවා. ඒ වගේම අනෙක් පැත්තටත් මම ඒ විදිහටම පින් එකක් හඳවනවා. මේ කෙළවරෙනුත් මම පින් එකක් හඳවගෙන තියෙනවා. ඊට පස්සේ මම මේ නූල ඇදලා මම මගේ සාය කොටසේ ගන්නට රැලි කොටස රැලි කරගන්නවා. මේ ආකාරයට පටේටම රැලි කරගනිමින් මම තනින් තැනට පින්ස් කීපයක් ගසා ගන්නවා. එතකොට අපිට මේක අල්ලගෙන යන්න පහසුයි. අපි මෙතන සිට අඟල් භාගයට මසාගෙන එනවා. මම එක නූලයි රෙඩි කරගත්තේ මොකද මට කාලය වටිනවා නූල් දෙකක් මොකද ලොකු පටියක් නිසා නූල් දෙකක් රෙඩි කරගන්න සහ මසා ගන්න ගොඩක් වෙලා යන නිසා මම ඉක්මනට තනි පොටෙන් මසලා ඔයාලට පෙන්නන්න. ඔයාලට මේක දෙකක් මසා ගත්තාම පහසුයි රෙඩි කරගන්න. මේ විදිහට කරනවා නම් ඔයාලා රැලි කොටස යටින් තියාගන්න කෙලින් කරමින් උඩින් මසා ගන්න. එතකොට පහසුවෙන් මසා ගන්න පුළුවන්. මම හිතනවා ඔයාලා සියලු දෙනාටම හොඳින් අවබෝධ වෙන්න ඇති මෙන්න මේ ඩ්‍රෙස් එක කොහොමද කරගන්නේ කියලා. ඉතින් හරිම පහසුයි ලොකු කාලයක් යන්නෙත් නැහැ. ඔයාලා හැමෝම මේක try කරන්න. හරිම ලස්සන ඩ්‍රෙස් එකක්. ඔයාලගේ ඕනම අවස්ථාවකට අපිට මේක අඳින්න පුළුවන්. ඉතින් මම කියවා වගේ ඔයාලට පුළුවන් මේක විවිධ මෝස්තර වෙනස් කරමින් මෙන්න මේ දැනුම ඔයාලට යොදා ගන්නමින් ඩ්‍රෙස් එකක් කරගන්න පුළුවන්. ඉතින් හැමදාමත් වගේ ඔයාලට මම මේ වගේ වටිනා දැනුම තමයි අරගෙන ඉන්නේ. ඉතින් අද සම්බන්ධ වුණ කෙනෙක් ඉන්නව නම් ඔයාලට පුළුවන් සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එක තුලින් දෙන මේ දැනුම ලබා ගනිමින් සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එක subscribe කරමින් දිගටම මාත් එක්ක එකතු වෙන්න. ඉතින් මේ වගේ වටිනා දැනුම අරගෙන නැවතත් මේ වගේම වටිනා lesson එකකින් නැවත හමු වෙනකම් අදට මම නවතිනවා. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.